අක්ෂරෙන් දිනන මගේ යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකේ කියන තවත් වීඩියෝ එකකට. ඔයාලෝනේ මම ඔයාලට කියලා දෙන්නන්නේ YouTube channel එකක් create කරන විදිය. ඔයාලා මෙතන තියෙන channel එකේ logo එක click කරලා එතන තියෙන your channel එක ඔබන්න. ඊට පස්සේ මෙතන ඔයාලගේ නම select කරන්න එනවා. ඔයාලට last name එක දෙන්න අවශ්‍ය නැත්නම් එතන dot එකක් තියලා create channel එක ඔබන්න. ටික වෙලාවක් ගියාට පස්සේ load වෙලා නිකම් channel එක create වෙනවා. ඒලෙන් දැන් අපේ channel එක create වෙලා ඉවරයි. ගොඩක් කට්ටිය කියලා තිබ්බා monetization මේ විදිහට enable වෙන්නේ නැහැ කියලා. ඒකට හේතුව තමයි ඔයාලගේ YouTube channel එක හදපු account එකේ අවුරුදු 18ට වඩා තියෙන්න ඕනේ ඔයාලගේ වයස. ඒක තමයි monetization enable වෙන්නේ. subscribers ලා 1000යි watch hour 8000යි ඕනේ. channel එක complete වෙන්න. දැන් අපි layout එක හදන්න යන channel එකේ Chrome එකට ගිහිල්ලා YouTube එකට යන්න. ඒකේ ඔයාලා desktop version එක on කරලා තියෙන්න ඕනේ. මේකේ තියෙනවා channel එකේ icon එක click කරලා your channel එකට යන්න. ඊට පස්සේ customize your channel එක ගිහිල්ලා මේ gear icon එක click කරලා මේ අලගේ තියෙනවා customize the layout of your channel කියලා ඒක ඔයා enable කරන්න. ඊට පස්සේ save කරන්න. හරියලුණා ඔයාලගේ channel එක complete වෙලා ඉවරයි. ඉතින් ඔයාලට තියෙන YouTube එකට පුළුවන් තරම් videos upload කරලා YouTube එකෙන් success වෙන්න විතරයි. ඉතින් යාළුවනේ මගේ channel එකට subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, share කරන්න. එන අපි තවත් video එකකින්